ආයුබෝවන්. Welcome to DCM Properties and Building Solutions. ඉඩම් හා ගොඩනැගිලි විකුණුම් සහ සැලසුම් ක්ෂේත්‍රයේ වසර ගණනාවක පළපුරුද්දලත් DCM Properties and Building Solutions වෙතින් ඔබට අවශ්‍ය සියලුම දේපල වෙළඳාම් සහ නිවාස හා ගොඩනැගිලි සැලසුම් වලට අදාළ සියලුම සේවාවන් ඉතා විශ්වාසවන්තව හා වගකීමක් සහිතව සිදු කරගන්න. දිවයිනේ සාධාරණම සහ වාසි සහගත මිල ගණන්. DCM Properties and Building Solutions. Experienced agents for all your property and planning needs. DCM Properties and Building Solutions. ඔබේ දේපල හා ගොඩනැගිලි සැලසුම් සහකරු.